ඉතින් කොහොමද ඔයාලට I-TEC Electronic channel එකත් එක්ක එකතු වෙලා repairs ක්ෂේත්‍රයේ දැනුම බෙදා ගන්න එකතු වෙලා ඉන්න ඔයාලට අද කියලා දෙන්න ලෑස්ති කරලා තියෙන්නේ washing machine clutch එකකින් එන repair එකක් සම්බන්ධව. දැන් ඔයාලට අද කියලා දෙන්නේ මම repair tip එක model එකකට අදාළව නෙමෙයි. දැන් අද කතා කරන මැෂින් එක එකක් දම්රෝ මැෂින් එකක්, තව එකක් කතා කරනවා LG මැෂින් එකක රිපෙයාර් දෙකක් සම්බන්ධව. ඔයාලට දැන් වීඩියෝ එකේ පේනවා බෙල්ට් එක ස්ලිප් කර කර මෝටර එක රන් වෙනවා. බෙල්ට් එක ස්ලිප් කර කර මෝටර එක කරකිනවා. දැන් ඔයාලට හිතෙන්නේ මේ ලෙඩේ එන්න පුළුවන් හේතු මොනවද කියලා. අපි එක හේතු ගැන ඉගෙන ගමු. දැන් ඔයාලට පේන විදියට මේ මෝටර් එක වැඩ කරනවා, ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් සිග්නල් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන ඩ්‍රේන් මෝටර් එක වැඩ කරනවා. මම ඩ්‍රේන් මෝටර් එකේ පවර් මේ රිලීස් කරාට පස්සේ ඔයාලට පේනවා ක්ලච් ආම් එක රිලීස් වුණා. මම ආයි ක්ලච් ආම් එක දෙනවා. ක්ලච් ආම් එක කියන්නේ ඩ්‍රේන් මෝටර් එකට සප්ලයි දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඩ්‍රේන් මෝටර් එක පල්ලෙහාට ඇදෙනවා. පල්ලෙහාට ඇදෙනවත් එක්කම ගියර් මාරු වෙනවා. ගියර් මාරුනාට පස්සේ මෝටර් එක ඩ්‍රොප් වෙනවා. ඔයාලා හිතන්නේ මේක මොන වගේ ලෙඩක් වෙන්න පුළුවන් කියලාද? මේක ක්ලච් එකේ ලෙඩක් වෙන්න පුළුවන්. රයිට්? මොකද මේ දැන් මේ වොෂ් එක වැඩ කරනවා. හයි ස්පීඩ් වැඩ කරන ස්පින් ඔප්ෂන් එකට මාරුන ගමන් මෝටර් එක ඩ්‍රොප් වෙනවා. ඒකට හේතුව වෙන්න පුළුවන් ක්ලච් එකේ බෙයාරින් හිර වෙලා වෙන්න පුළුවන්. රයිට්? ක්ලච් එකේ බෙයාරින් හිර වෙලා වෙන්න පුළුවන්. දැන් බෙයාරින් යනවා නම් කලින් ඉඳලම පොඩි සද්ද තියෙන. කියන්නේ බෙයාරින් හිර වෙනවා වගේ සද්ද තියෙන. දැන් ඔයාලට පේනවා මේ ක්ලච් එක ඉතාමත් හොඳම තත්ත්වයෙන් තියෙනවා වගේ අලුත්ම කන්ඩිෂන් එකේ තියෙන ක්ලච් එකක්. එතකොට බෙයාරින් හිර වෙලා වෙන්න විදියකුත් නැහැ. එහෙනම් මොකද්ද වෙන්න පුළුවන්? ඔයාලට මේක කියන්න මේ මැෂින් එකේ ක්ලච් එක හිර වෙලා තියෙන්නේ මැෂින් එකේ බකට් එක ඇතුළට පිටින් රෙදි ගිහිල්ලා. ඒ කියන්නේ පොඩි රෙදි කෑලි බකට් එකට පිටින් එළියට ඇතුළට ගිහිල්ලා මුළු ඩ්‍රම් එකම බදලා අල්ලගෙන ඉන්නවා. හයි ස්පීඩ් වලට වැඩ කරන්නේ නැහැ. මේ මැෂින් එකේ තිබ්බ ලෙඩේ තමයි ඩ්‍රම් එකට පිටින්, ඒ කියන්නේ වොෂ් බාත් එකට පිටත බාත් එකට රෙදි ගිහිල්ලා තියෙනවා. එතකොට මැෂින් එක හයි ස්පීඩ් වැඩ කරන ගනිද්දි මැෂින් එක බ්‍රේක් වෙලා වගේ තියෙනවා. හේතුව තමයි ඒක පිටත බකට් එකයි ඇතුළත බකට් එකයි අතරමැද රෙදි ගිහිල්ලා තියෙනවා. එහෙනම් ඔයාලා දැනගන්න මේ වගේ දෙයක් ආවොත් එකපාරටම ක්ලච් එකේ කියලා ක්ලච් එක ගිහිල්ලා කියලා මම ක්ලච් එකේ බෙයාරින් ගිහිල්ලා කියලා අපිට දෙ වෙන අතකට යොමු කරන්නේ නැහැ. එතකොට ඔයාලා හොඳින් බලන්න ඕන ක්ලච් එකේ කන්ඩිෂන් එක අනුව තමයි අපි රිපෙයාර් එක තීරණය කරන්නේ. මේක ඇවිල්ලා තියෙන ක්ලච් එකෙන්ද එහෙමත් නැත්නම් වෙනත් හේතුවක් නිසා මේක හයි ස්පීඩ් වැඩ කරන්නේ නැද්ද කියන එක. වෙනත් හේතුවක් වෙන්න පුළුවන්. දැන් මෙතනදී නම් අනිවාර්යෙන්ම මෙකැනිකල් ප්‍රශ්නයක් තමයි. ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට කොහොමත්ම මේ සබ්ජෙක්ට් එක අදාළ වෙන්නේ නැහැ. මොකද මෝටර් එක කරකිනවා. මෝටර් එක කරකුණාට පස්සේ ඉතින් එහාට ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට එකේ ඩියුටි එක ඉවරයි. ඉතින් එහාට මෙකැනිකල් ක්ලච් එකට තමයි ඒක බලපාන්නේ. ක්ලච් එක හොඳ තත්ත්වයෙන් තියෙන නිසා අපි උඩින් බකට් එක ගලවලා බැලුවා. බකට් එක ගලවුවට පස්සේ අපිට හම්බුණා රෙදි කෑලි තියෙනවා මැෂින් එක ඇතුළට වෙනම ගිහිල්ලා. එහෙනම් දැනගන්න මේ ලෙඩේ ආවේ ක්ලච් එකෙන් නෙවෙයි, රෙදි ගිහිල්ලා මැෂින් එකේ ටබ් එකට ඒකෙන් හිර වෙලා. අපි බලමු ඊගා මැෂින් එකේ කොහොමද ලෙඩේ අඳුරගන්නේ කියලා. මේ තියෙන මැෂින් එක LG මැෂින් එකක්. මේ තියෙන්නේ LG ඩබල් වීල් ක්ලච් එක තියෙන වොෂින් මැෂින් එක. බලන්න ඔයාලට දැන් පේනවා මේ වීල් එකේ ප්ලේ එකක් තියෙනවා. ඒ කියන්නේ වීල් එක හෙල්ලෙනවා. කියන්නේ මේ වීල් එක බෙල්ට් එක ඩ්‍රයිව් කරන වීල් එක. මේ බෙල්ට් එක ඩ්‍රයිව් කරන වීල් එකේ ප්ලේ එකක් තියෙනවා. දෙපැත්තට හෙල්ලුවම ස්පේස් තියෙනවා හෙල්ලෙන්න. මේ විදියට ස්පේස් තියෙන්න බෑ. ඒ කියන්නේ ක්ලච් එකේ ඔහම කැරකෙනකොට ස්පේස් තියෙනවා කියන්නේ ඇතුළත තියෙන ගියර් වීල් ස්ලිප් වෙනවා කියන එක. ගියර් වීල් ස්ලිප් වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ක්ලච් එකේ මෙකැනිකල් දෝෂයක් තියෙනවා. මේ මෙකැනිකල් දෝෂය කියන්නේ හයි ස්පීඩ් වැඩ කරන්නේ නැහැ එකක්. එහෙම වෙන්න පුළුවන්.
ඊට පස්සේ වැඩ කරන අවස්ථාවේ ලොකු ශබ්ද එන්න පුළුවන්. ඒ කියන්නේ බෙයාරින් වලට වතුර ගිහිල්ලා වගේ සවුත් වුණාම තමයි මේ විදියට එන්නේ. ගොඩක් කල් පාවිච්චි කරාම ගෙවුනම එනවා. සාමාන්‍ය විදියට ගෙවුනමත් එනවා. එහෙමත් නැත්නම් ගොඩක් වෙලාවට වෝටර් සීල් ඩැමේජ් වුණාම වෝටර් සීල් ඩැමේජ් වුණාට පස්සේ යට තියෙන ස්ප්‍රින්ග් සෙට් එකටයි බෙල්ට් ඩ්‍රයිව් වීල් එකටයි ඒත් එක්කම බෙයාරින් වලටයි වතුර යනවා. ඔන්න ඔය කියන ප්‍රශ්නේ එනවා. ඒ කියන්නේ ඔය ප්ලේ එක එන්නේ ඒ විදියට ග්‍රීස් ටික අයින් වුණාම වතුර වැදුනම ග්‍රීස් අයින් වෙනවා. ග්‍රීස් අයින් වුණ ගමන් මැෂින් එක ගෙවෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ මැෂින් එකේ ග්‍රීස් ටික අයින් වුණාට පස්සේ ගෙවෙන ප්‍රමාණය වැඩි වෙනවා. ගෙවෙන ප්‍රමාණය වැඩි වුණාම ටික කාලයක් වැඩ කරද්දී මේ විදියට ප්ලේ එකක් හිටිනවා. ඔයාලා බලන්න පැහැදිලිවම මේකේ ලොකු ප්ලේ එකක් තියෙනවා. ඒ ප්ලේ එකත් එක්කම මැෂින් එකේ වීල් එක බකල් ගතියක් වගේ තමයි ඔයාලට පේන්නේ. කියන්නේ ඒක හරියට ටර්නින් ඕඩර් එක කරකෙන්නේ නැහැ. ගෙවිලා තියෙන එක පැත්තකට වැඩිපුර. රයිට්. ඔන්න ඔය හේතුව තමයි මේ ක්ලච් එකට බලපාලා තියෙන්නේ. දැන් කලින් අපි ක්ලච් එකේ ගැන කතා කරොත් කලින් ක්ලච් එකේ බොඩි කන්ඩිෂන් එක අපිට පිටින් පෙනුම හොඳම තත්ත්වයක තිබුණා. රයිට්. ඒ හොඳම තත්ත්වයක තිබුණ නිසා අපි ක්ලච් එකේ නෙමෙයි ප්‍රශ්නේ මේක වෙනත් ප්‍රශ්නයක් කියලා තමයි ක්ලච් එක ගලවලා බැලුවේ. රයිට්. දැන් ඔයාලා එකපාරටම ගත්තට පස්සේ මේ ක්ලච් එකේදී ඔයාලා වීල් එක අර විදිහට මම පෙන්න විදිහට ප්ලේ කරලා බැලුවා. ඊට පස්සේ බැලුවට පස්සේ තවත් ඔයාලට බලා ගන්න පුළුවන් ක්ලච් එකෙන් පිටිපස්සේ තියෙන ස්ප්‍රින්ග් සෙට් එකේ ඒ වගේම බ්‍රේක් පෑඩ් වල ඒ වගේම බෙයාරින් සද්ද කියන ඒවත් එනවා. ඉතින් එහාට මේ ක්ලච් එක හොඳයි කියන තැනට එන්න එපා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් අපි බොඩි කන්ඩිෂන් එකෙන් බලන්න පුළුවන් ක්ලච් එක හොඳයිද නරකයිද කියලා. මේ විදිහට බෙල්ට් පුලි එක අතින් පොඩි ප්ලේ එකක් අරගෙන බැලුවොත් එතකොටත් ඔයාලට බලන්න පුළුවන් ක්ලච් එක හොඳයිද නරකයිද කියලා. එතකොට ඔයාලා දැන් දන්නවා කලින් ක්ලච් එක හොඳට තිබ්බා. ඒකේ ක්ලච් එකේ නෙමෙයි ප්‍රශ්නේ තිබ්බේ. නමුත් මේ මැෂින් එකේ ක්ලච් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. රයිට්. ඔන්න ඔය විදිහට තමයි මම ඔයාලට අද පාඩම අවසන් කරන්නේ. මේ ක්ලච් එකක් හොඳ ක්ලච් එකක් අඳුර ගන්නත් නරක වෙච්ච ක්ලච් එකක් අඳුර ගන්නත් ප්‍රධාන අපිට පිටින් බලන්න පුළුවන් ක්‍රම දෙකක් තමයි අද ඉගෙන ගත්තේ ඔයාලට. washing machine අමතර කොටස් I-TEC Electronic.lk කියන අපේ වෙබ්සයිට් එකේනොත් 0112 517 කියන අපේ shop number එකේනොත් උදේ 9ත් හවස 6ත් අතර මේ නම්බර එක වැඩ කරනවා. ඔයාලට අමතර කොටස් නිවසටම ගෙන්න ගන්න පුළුවන්. මතක් කරනවා I-TEC Electronic.lk වෙබ්සයිට් එකේනොත් පුළුවන් 0112 517 277 කියන නම්බර කෙනුත් ඔයාලට මේ ආමතර කොටස් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා රිපෙයාර් සම්බන්ධව අපි ෆෝන් එකෙන් ඉගෙනීම් කටයුතු කරන්නේ නැහැ. මේ නම්බර එක තියෙන්නේ අපේ වර්ක්ෂොප් එකට ගෙනල්ලා මේ මැෂින් අලුත් ඇඩියා කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට අමතර කොටස් නිවසට ගෙන්න ගන්නත් පුළුවන්. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.